හලෝ යාළුවනේ. අරාබියෙන් කොහොමද අහන්නේ හෙට ඔයා ෆ්‍රීද කියලා? පිරිමි කෙනෙක් දිහා බලලා අහද්දී ඔයගොල්ලෝ අහන්න ඉන්ත ෆාදි බුකුරා. ඉන්ත ෆාදි බුකුරා. ඉන්ත කියන්නේ ඔයා, පිරිමි කෙනෙකුට ෆාදි කියන්නේ ෆ්‍රීද කියන මීනින් එක, බුකුරා කියන්නේ හෙට කියන මීනින් එක. ඉන්ත ෆාදි බුකුරා, ඔයා හෙට ෆ්‍රීද? පිරිමි කෙනෙක් දිහා බලලා අහද්දී. ගැහැණු කෙනෙක් දිහා බලලා අහද්දී ඉන්ති ෆාදියා බුකුරා. ඉන්ති ෆාදියා බුකුරා. ඉන්ති කියන්නේ ගැහැණු කෙනෙකුට ඔයා කියන මීනින් එක, ෆාදියා කියන්නේ ෆ්‍රී ද කියන මීනින් එක, බුකුරා කියන්නේ හෙට කියන මීනින් එක. ඉන්ති ෆාදියා බුකුරා, හෙට ඔයා ෆ්‍රීද කියලා ගැහැණු කෙනෙක් දිහා බලලා අහන විදිය. මේ වගේ අවශ්‍ය අරබික් වචන ඉගෙන ගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් අපේ channel එක ෆලෝ කරලා තියාගන්න.